Ayubowan, welcome to Chef Tadi's Vlogs. Iting onna, ada mama gya, kolomba goda tang wala tiyena Pilau's kiyala restaurant ekak. Iting onna, ada mama gya Pilau's ekata. Iting mama ada review karanna yanne Pilau's ekata tiyena rice ekak, saha Pilau's ekata tiyena kottuwa kohomada kiyala. Iting, ita kalin oyala subscribe karala naththam, subscribe karala, bell icon ekak click karala, tiyaganna. Iting ena, api yang video ekata. Pilau's ekek rice ekek kottu ekai methena tibbata passe nan hari suwandai. Mata hita ganna bae mokin denne kiyala. Api balamu. Api issala mokadda ganne. Issalama mokadda ganne rice ekada kottuwada. Rice ekada kottuwada. Hari api ganne kottuwada. Etharama kottu kanna lukuwata masarak naha. Idin onna apita mekat ekka hambela thiyena. Hadi paket ekak ida kalin mata wada kiyanna one me full kottu ekak rupiyal 1000ක් una e wage me full rice ekak rupiyal 1000ක් una pilau's ekek ඉතින් ඔන්න දැන් අපි මේක දිගාරිනවා මෙයාලා කිව්වා මේකට දාලා දිනවා කියලා chicken එකෙන් කාලක් ඒ කියන්නේ roast chicken කාලක් දාලා දිනවා කිව්වා full kottu ekatai full rice ekatai දෙකටම නෙමෙයි එකකට කාලයි අනිකට කාලයි ඉතින් Oh, minda emang malta pinan emang ginap kottu eka. Abi balamu sela cipta kala. Ini mam mega parcel ginap winda dan nam mega tiak weli dadi ini. Sama nih ini tinggal. Waradak ne. Mang hitan dan mekada me arti bahwa dia masih irama urala dia ini me kotu ekada eun ada meka tiga ketana bela wali dia ini kotu ekana balung pori chicken kaya laka e chicken neka terama roast kerupuk akni mei eka tambala bedebu chicken neka au lakna eun ada eka udah rasa e chicken neka Balung, may dry gati aja cutak ya. Apa dihambur aja hoti paket dekat. Produk dalam kamu. Eka tekin mana baru tak nih? Bayi mana may dekat seramadi atau mau tua. Ikan netral pilau sih kottu ya kan, kalau bokke kita mah ya laga hande kottu ya kan. Mungkin itu na, gula kita ehin tetap mah, memang me, tin ni kita mau ke darat, honda dekat badin ni naya honda itu, eh mana tin darat, me hodi, tangga ala me, godam baru roti balat, eh hodi tiga, absorb kerana ni kan, udah lagi ini. Atau memang kottu yang lagi ini kan? Karena sama hari kottu kan, atau memang kemati nih. Bukan kemati nih, tiap kemarin itu temanya gudak kayak itu kottu. Kayak orang pas sih, bahwa dah udah itu body, body case sekarang kemarin. Ini memang body case sekarang ini. Atau parana golden roti vali kottu itu orang pas sih temanya. Ini body body itu body case sekarang ini. Jadi kamu tetap pelanggan dulu, tapi deng hati nak golden roti vali. Api kottu akan dilakukan ya waktu itu. Isinya prasnya apa ini naya? Iting api, iting wala. Mei video yang kawasan ini kan balangin deh. Mangat terima. Hei tuh deh result dekat.
මම මේක දාන්න. ඇත්තටම රුපියල් 1000කට නම් හොඳයි මේ කොත්තුව මොකද රුපියල් 1000ක් කියන්නේ දෙන්නෙකුට වගේ දෙන්නෙකුට තුන් දෙනෙකුට වගේ හොඳට බඩ පිරෙන්න කන්න ඇති මේ කොත්තුව එක. ඉතින් පෝෂන් එක නම් සුපිරි. පොඩි ප්‍රශ්නයකට දින්නේ පොඩ්ඩක් රස තමයි පොඩ්ඩක් මදි. ඔන්න ඉතින් කොත්තුව නම් මම දැන් කාලා ඉවරයි. කාලා ඉවරයි කියන්නේ කොත්තුව ඇත්තම ඇති. ඇත්තම මම කොත්තුව එක ගැන කියනවා නම් මේක ඇත්තම පෝෂන් එක නම් සුපිරි පෝෂන්යක් තියෙන්නේ. ඒ වගේම මේකේ චිකන් හොඳට මෙහෙල චිකන් දාලා තියෙනවා මේ කොත්තුව එකට. ඒ වගේම තියෙන පොඩි අඩුපාඩුවකට වගේ තියෙන ඇත්තම මේ කොත්තුව එක රස නම් මදි. ඒ කියන්නේ පොඩ්ඩක් තව ස්පයිසි ෆ්ලේවර් එක හොඳ ස්පයිසස් වල රස සුවඳ ඒ වගේ දේවල් මේ කොත්තුව එකේ තිබ්බනම් ඇත්තම මේ කොත්තු එක පට්ට රසයි. ඒ වුණාට මේක ඇර චුට්ටක් රස නම් මදි මේ කොත්තු එක මේ පෝෂන් වයිස් නම් කොත්තු එක පට්ට. ඉතින් එහෙනම් අපි බලමු ඊළඟට ෆ්‍රයිඩ් රයිස් එක අරගෙන ඉවරලා කොහොමද මේ ෆ්‍රයිඩ් රයිස් එකේ රස කියලා. ෆ්‍රයිඩ් රයිස් එක දිගාරිනවා. මේකත් පට්ට ක්වොන්ටිටි එකක් නම් තියෙනවා මේ රයිස් එකේ. ඒ වගේම මේකටත් අපිට කොත්තු එකට දුන්නා වගේම හොත්තක් දීලා තියෙනවා. ඉතින් අපි ඔන්න රයිස් එක දිගාරලා බලමු. මෙයාලා කීරි සම්බ වලින් තමයි මේ රයිස් එක දාලා තියෙන්නේ. ඒ වගේම ලොකු චිලි පේස්ට් එකකුත් තියෙනවා මේ රයිස් එකේ. ෆ්‍රයිඩ් ඉතින් ඔන්න ඔහොමයි අපේ පිලවුසගේ අපිට හම්බෙච්ච ෆ්‍රයිඩ් රයිස් එක තියෙන්නේ. ඇත්තටම මට මේක බැලුව බැලමට මට මේ රයිස් එකේ පේනවා බත් එක ටිකක් අමුයි වගේ. කියන්නේ බත් එක පොඩ්ඩක් ෆ්‍රයි වෙලා මදි වගේ කියලා මට තේරෙනවා. ඉතින් අපිට හොඳට අර ෆ්‍රයි වුණාට පස්සේ බත් එක අරිනකොට එන හොඳ ෆ්‍රයි සුවඳ ඔන්න ඒ වගේ සුවඳක් නම් මට මේකේ ආවේ නැහැ. ෆ්‍රයිඩ් රයිස් එකක් අරිනකොට එන ඒ සුවඳ මට ආවේ නැහැ. ඉතින් මේකේ චිලි පේස් එකක් තියෙනවා. ඒකට බලමු අපි මේකේ චිකන්. ඔන්න මේකටත් අපිට චිකන් ගොඩක් එයාලා දාලා තියෙනවා. ඒ කියන්නේ චිකන් කාලා කියලා තමයි එයාලා අපිට කිව්වේ. ඉතින් ඔන්න අපිට ඒ විදිහටම එයාලා චිකන් කාලකුත් දාලා තියෙනවා. අපි බලමු කාලා. මේ රයිස් එකේ ලුණු පොඩ්ඩක් මදි. ලුණු ටිකක් මදි. ඒ වගේම චිලි පේස්ට් එක quite okay but සෝස් පොඩ්ඩක් විතර වැඩි එකේ. අවුලක් නෑ අතරම රයිස් එකත් එක්ක කියනකොට ෂේප් එක. අපි බලමු චිලි පේස්ට් එකක් එක්ක කාලා මේ රයිස් එක කොහොමද කියලා. චිලි පේස්ට් එකත් එක්ක මේ රයිස් එක කියනකොට නම් මේක චුට්ටක් ස්වීට්. හැබැයි මේක රුපියල් 1000ක් වුණා. ඉතින් ඒ වුණාට මේකේ පෝෂන් එක නම් සුපිරි. කියන්නේ තද පෝෂන් එකක් තියෙන්නේ. සාමාන්‍යයෙන් තුන් දෙනෙක්ට වගේ බඩ පැලෙන්න කන්න හොඳ පෝෂන් එකක් තියෙනවා මේ පිලවුස් එකේ ෆ්‍රයිඩ් රයිස් එකේ. අපි චිකන් පොඩ්ඩකුත් එක්ක
මේක ඇත්තටම කාගෙන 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 යන්න පුළුවන්. හොඳයි. يعني ඒ තරමට රස තියෙනවා මේකේ සුපිරි. ඉතින් හොඳයි ඒ රයිස් එක. ඇත්තටම බිලවුසගේ රයිස් එක මම දැන් පටන් ගත්ත ඉතරයි උනාට මේක කන්නේ කොහොමද කියලා හිතා ගන්නවත් බෑ. විතරක් ලොකු රයිස් එකක් තමයි පෝෂන් වයිස් නම් සුපිරි පෝෂන් එකක් මේ පිලවුස් එකෙන් එයාලගේ ෆුල් රයිස් ඇන් කොත්තු වලට දීලා තියෙනවා. ඉතින් ඔන්න මම දැන් ෆ්‍රයිඩ් රයිස් එකක් කෑවා. ඇත්තටම මගේ බඩ ෆුල්. මොකද මම කුත්තු වුණත් කෑවා. දැන් මම ෆ්‍රයිඩ් රයිස් එකක් නොත් කෑවා. හා ඉතින් ඔන්න මම ඇති දැන් මට. ඉතින් මට ඔයාලට මේ ෆ්‍රයිඩ් රයිස් එක ගැන කියන්න ඕනේ. ඇත්තටම ෆ්‍රයිඩ් රයිස් එකේ පෝෂන් එක නම් පට්ට. ඒ කියන්නේ ලොකු පෝෂන් එකක් තියෙන 18 කිසිම පාඩුවක් නැහැ. ඒ වගේම මේකට චිකන් දාලා තියෙනවා දිනුත්. හොඳටම චිකන් දාලා තියෙනවා. ගැන්නේ අපිට ඒක බැලු බැලමට හොඳටම තේරෙනවා චිකන් හොඳටම දාලා දිනනවා කියලා. ඒ වගේම මේකට චිලි පේස්ට් උත් ඇත්තටම සාමාන්‍ය ඔය රයිස් වල තියෙන චිලි පේස්ට් චූට්ටයි මේකේ හොඳට චිලි පේස්ට් දාලා තිනවා. ෆුල් රයිස් එකට ඇති වෙන චිලි පේස්ට් දාලා තිනවා. ඒ වගේම අපිට හොදි පැකට් එකකුත් හම්බෙලා දිනනවා. මේකේ තියෙන අඩුපාඩුවකට කියලා තියෙන්නේ ඇත්තටම මට මේ බත් එක ෆ්‍රයි වෙලා නම් මදි. ෆ්‍රයි වෙලා මදි කියන්නේ මොකද අපි ඕඩර් කරන්නේ ෆ්‍රයිඩ් රයිස් එකක්නේ. ඉතින් මේ ෆ්‍රයිඩ් රයිස් එක කියන වචනේම තියෙනවා ෆ්‍රයිඩ් රයිස්. ඒ කියන්නේ බැදුණු බත්. ඉතින් ඒ වුණාට මේක නිකන් ජස්ට් නිකන් තැම්බිචි ලයින් එකක් තමයි තියෙන්නේ. මේක තව ටිකක් ෆ්‍රයි වුණා නම් මේ රයිස් එක පට්ට. ඉතින් ඔන්න අද අපි පිලවුස් එකේ කොත්තු එකයි ෆ්‍රයිඩ් රයිස් එකයි දෙක ට්‍රයි කරා. ඒ දෙක රිවිව් කරා. තවත් මේ වගේ වීඩියෝස් රාශියක් ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඊට කලින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ගිහින් එන්න මේ ෂෙෆ් තඩීස් vlogs.